දොලේ ඉන්න මාළු විශේෂ ගොඩක් ඉන්නවා. මේ කොඩියක ඉන්නේ මේක අපි කියන්නේ ගල් පාණ්ඩි කියලා. ටැංකි සුද්දා වගේ එකෙක්. ඒ වගේම අර ඇතුලේ ගල ඇතුලේ දැන් හිටියා ටිකක් ලොකු එකෙක්. මේ කියන්නේ හොරකොලයි කියලා. මේ පැත්තේ ගඟ අර ගංගා ප්‍රදේශවල වැඩිපුර ගැවසෙන මත්ස්‍ය විශේෂයක්. තව ඉස්සන් වර්ග ඉන්නවා. ඉස්සන් වර්ග ඉන්නේ බොහෝ විට ඇතුලේ උන් එළියට එන්නේ නෑ. උන් එළියට ගෙන්නන් ගන්න ක්‍රමයක් තියෙනවා. ඒ කියන්නේ ඉලෙක්ට්‍රිකල් ගහක් පොල් කෑල්ලක් දාන්න ඕනේ. එතකොට උන් ගල ඇතුලේ මේ පොල් කන්න එළියට එනවා. මිනිස්සු ඉස්සු අල්ලන්නේ එහෙම තමයි. අපි නම් ඒවට කැමති නෑ. සත්ව ගානට කොහොම කැමති නෑ. කලින් කොල්ලෝ කාලේ වස්තු දෙයක් කරලා තියෙනවා. පස්සේ මට ඒව තේරුම් ගත්තට පස්සේ මම කවදාකවත් ප්‍රාණඝාතය කරන්නේ නෑ. බලන්නකො කොච්චර දුරට එහෙම අහිංසක විදියට පරිභෝජනීය වතුරේ පීන පීන ඉන්නවා දිගටම ඉස්සෙක් දැක්කොත් මෙතන ඉස්සර ඉස්සු වර්ග දෙකක් වගේ දෙකක් තුනක් ඉන්නවා මේ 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 දොළ පාරවල් වල. මෙතන වේගඟෙත් ඒ වගේ ඉන්නවා. මේ මම දැක්කොත් ඔයාලට ඉස්සෙක් පෙන්නන්න. අර ඉන්නේ හොරකොලයි කියන වගේ අර ලොකු මම කිව්ව මෙතන හිටිය හොරකොලයි කියන වගේ හිටියේ. අර මලු දැන් මහත්තයා. දැන් නෑ පව්.